ඇඳුම් ඇඳ හඬවන රබාන කියතේ. පොළොවේ ඉඳන් අඩි 10ක් විතර උස ඇතේ. අමුතු ඇඳුම් ඇඳ හඬවන රබාන කියතේ. පොළොවේ ඉඳන් අඩි 10ක් විතර උස ඇතේ. ආකාශේ ඔළුව වදී කියලා බය හිතේ. ආකාශේ ඔළුව වදී කියලා බය හිතේ. හොරු කකුල් කාරයෙක් එනවා අන්න අර පුතේ. හොරු කකුල් කාරයෙක් එනවා අන්න අර පුතේ. උණ බම්බු දෙකක් උඩ මිනිහා ඉන්නේ කොහොමද? එයා අපි වාගේ මහ පොළොවේ පයින් යනවද? මට තේරෙන්නේ නෑ තාත්තේ කියලා දෙනවද? මට තේරෙන්නේ නෑ තාත්තේ කියලා දෙනවද? එයා යන්නේ ඇයි පහළින් යන්න බැරුවද? එයා උඩින් යන්නේ ඇයි පහළින් යන්න බැරුවද? අමුතු ඇඳුම් ඇඳ හඬවන රබාන කියතේ. පොළොවේ ඉඳන් අඩි 10ක් විතර උස ඇතේ. අමුතු ඇඳුම් ඇඳ හඬවන රබාන කියතේ. පොළොවේ ඉඳන් අඩි 10ක් විතර උස ඇතේ. බොරු අහංකාරකම් කෙනෙකුගේ නැති වුණොත් හිතේ. එයා උඩින් නොවෙයි බිමින් ගියත් වැරැද්දක් නැතේ. බොරු කකුල් මෙයා වාගේ බැඳලා නැති නමුත් පුතේ. බොරු කකුල් මෙයා වාගේ බැඳලා නැති නමුත් පුතේ. ඔය වැඩියෙන් උඩින් යන ඈයෝ හුඟක් ලෝ ඇතේ. ඔය වැඩියෙන් උඩින් යන ඈයෝ හුඟක් ලෝ ඇතේ. අමුතු ඇඳුම් ඇඳ හඬවන රබාන කියතේ. පොළොවේ ඉඳන් අඩි 10ක් විතර උස ඇතේ. අමුතු ඇඳුම් ඇඳ හඬවන රබාන කියතේ. පොළොවේ ඉඳන් අඩි 10ක් විතර උස ඇතේ. ආකාශේ ඔළුව වදී කියලා බය හිතේ. ආකාශේ ඔළුව වදී කියලා බය හිතේ. බොරු කකුල් කාරයෙක් එනවා අන්න අර පුතේ. බොරු කකුල් කාරයෙක් එනවා අන්න අර පුතේ. බොරු කකුල් කාරයෙක් එනවා අන්න අර පුතේ. බොරු කකුල් කාරයෙක්.